මට මේ ටික කාලෙක ඉඳලා දැකපු දෙයක් අනුව හිතිරන දෙයක් අද කතා කරන්න හිතුණා මට ඔයාලගේ අදහසක් දැනගන්න. ළමයින්ගේ data photos social media වල share කරන එක එකක්. ඒකෙදි parents ලා එයාලගේ ඉපදෙන්න කලින් pregnancy photo shoots ඊට පස්සේ baby showers due date announcements ඒ කියන්නේ මේ ළමයා ඉපදෙන්නේ කවදද කියන data ඉන්ටර්නෙට් එකේ share කරනවා. අපි හැම කෙනෙකුටම තියෙනවා digital footprint එක. ඒකේ අපේ digital අවකාශයේ අපි ගැන තියෙන තොරතුරු හැම දෙයක්ම තමයි ඒකට ඒක කියන්නේ digital footprint කියලා කියන්නේ. ඒ කියන්නේ digital පාසටහන්. දැන් එක හොඳක් තියෙන්නේ අපේ කාලේ අපි පොඩි කාලේ අපි ජොබ් එක පටන් ගන්න කාලේ හැම මේ හොඳ quality camera තිබුණේ නැහැ. එතකොට අපිට වෙච්ච අකර දෙබ්බ ගොඩක් ඩිජිටල් අවකාශයේ නැහැ. ඒක නිසා අපි සමාජයට එනකොට අපි තනියම ජීවත් වෙන්න පුරුදු වෙනකොට අර අපි වරද්දගත්ත තැන්වල පියසටහන් තිබුණේ නැහැ. හැබැයි මේ අලුත් පරපුරේ සමහර වෙලාවට එයාලට බලපාන්න පුළුවන් මේ වගේ පියසටහන් දැනටමත් එයාලගේ මේ ඩිජිටල් ෆුට්ප්‍රින්ට් එකට ඇතුළත් වෙනවා. මේක මම අන්තිමට පැහැදිලි කරන්නම් මට හිතෙන දේ. ඒට කලින් අපි බලමු අද මම කතා කරන්න හිතාගෙන හිටියේ ඕකට සම්බන්ධව තව මම කාලයකට කලින් ඉගෙනගත්ත සබ්ජෙක්ට් එකක් තිබුණා. ඒකෙදි කතා කරපු එක මාතෘකාවක් තමයි confidentiality රහස්‍යභාවය. මේ රහස්‍යභාවය කියන එකට මම උදාහරණයක් ගත්තොත් ලෝකේ තියෙන උඩම ලෙවල් එකේ ඉන්න රටක්නේ ඇමරිකාව. ඒකේ ප්‍රෙසිඩන්ට් කිව්වම අපි හිතන්නේ හැමදේම එයාට බලය යනවා එයාට බලන්න පුළුවන් කියලානේ. ඒකට මම මේ ඊපිරිස දැනගත්තා එයාට දැනගන්න ලැබෙන්නේ නැති රහස් තියෙන මට්ටමේ රහස් තියෙනවා කියලා ඇමරිකාවේ. එතකොට මේක නිසා තමයි මම තවදුරටත් පොඩ්ඩක් රිසර්ච් කරපුවම තීරුනේ මේ හැම data එකකටම තියෙනවා ඒකේ වර්ගීකරණයක්. ඊට පස්සේ ඒකේ ගුණාංග සහ මේ ඒක මොන මොන අයටද බලන්න පුළුවන් කියන දේ තීරණය වෙන්නේ මේ තියෙන වර්ගීකරණය සහ ගුණාංග අනුව. එතකොට අපිට අපි නිකන් හිතුවොත් එහෙම මේ තියෙන තොරතුරු හැම දෙයක්ම බලන්න හම්බ වෙන්නේ හෝ වෙනස් කරන්න හෝ මකන්න හම්බ වෙන්නේ need to know කියන බේසිස් එකේ. කියන්නේ දැනගත යුතු අයට දැනගත යුතු වෙලාවට පමණයි මේවට ඇක්සස් දෙන්නේ. ඉතින් අපි data තව ඇතුළට ගිහිල්ලා බලමු මේ ගුණාංග මොනවද කියලා. මුලින්ම කියන්නේ මේ දත්ත කාගෙනද මොන වර්ගයේ දත්තද කොච්චර සෙන්සිටිව්ද ලීක් වුණොත් මොකද වෙන්නේ රිස්ක් එක. මේකට ඇක්සස් තියෙන්න ඕනේ කාටද. ඔයද මේ දත්ත ගියාම එයාලට තව මොනවා හරි හදාගන්න පුළුවන්ද. මේක තමයි මිලිටරි ආමි එකේ දත්ත වලට ඒ වර්ගීකරණය කරලා තියෙන මෙන්න මේ ප්‍රශ්න ටික බලලා. එතකොට මේ වර්ගීකරණයේ තියෙනවා මුලින්ම තියෙනවා public. ඒ කියන්නේ unclassified කියලා කියනවා. කියන්නේ ඕන කෙනෙකුට පොදුවේ බලන්න පුළුවන් දත්ත. ඊට පස්සේ තියෙනවා confidential. ඒ කියන්නේ ආයතනයක් ඇතුළේ. ඊට පස්සේ secret, top secret. ඒවා ගොඩාක්ම රහසිගත දේවල්. මම ෆිල්ම් වල විතරයි ඒව දැකලා තියෙන්නේ සහ අහලා තියෙන්නේ. මේ levels වලටත් ඒ කියන්නේ top secret එකටත් උඩින් තියෙන levels තියෙනවා කියලා තමයි කියන්නේ. ඒවා කොච්චර secret කියනවා නම් ඒවා අපිට දැනගන්න විදියකුත් නැහැ. මේ classification එකට අනුව ලංකාවේ අපි දැන් මේ PDPA එක කරගෙන යනවා. අපි ඒකත් කතා කරමු. මේ classification එක අනුව මේකේ data වල පාලනය වෙන්නේ කොහොමද කියන එක අපි බලමු. මට හම්බෙච්ච අනුව මේ data වල අයිතිකාරයා ඒ කියන්නේ data owner
එහෙම නැත්නම් data subject කියන්නේ දැන් මම මගේ data බැලුවොත් එහෙම මම තමයි ඕන සහ subject. ඒකෙදී දැන් දත්තයට අදාළ පුද්ගලයා ඔබ නැත්නම් ඔබේ දරුවා. ඊට පස්සේ data owner ඒක තීරණය ගන්න කෙනා. එතකොට මගේ data නම් මම තමයි තීරණය ගන්නෙ. ඒත් සමහර අවස්ථාවලදී ඒක වෙනවා අපි හිතමු දැන් ඔයාගේ data බැංකුවට දෙනවා කියලා. එතකොට බැංකුව තමයි data owner. එයා තමයි තීරණය කරන්නේ මේ ටික ආරක්ෂා සහිතව කොහොමද තියාගන්නේ කියලා. ඊට පස්සේ ඉන්න data custodian. ඒ කියන්නේ මේ data බලා ගන්න කෙනා. හොඳම උදාහරණ තමයි Facebook, Google, ඊට පස්සේ ඉස්කෝල ඒ වගේ දේවල්. එතකොට අර data ownerට ඕන විදිහට දත්ත පාලනය කරන්නේ, කියන්නේ බලන්න දෙන ඒවා, edit කරන්න දෙන ඒවා ඔක්කොම කරන්නේ මේ data custodian කියන කට්ටිය. ඊට පස්සේ අන්තිමට ඉන්නවා data user. ඒ කියන්නේ දත්ත කවුද පාවිච්චි කරන්න කියන එක. ඊට පස්සේ ඒක බලලා, copy කරලා, analyze කරලා සමහර වෙලාවට එතනින් එහා දේවලුත් එයාලා කරනවා. මේ හොඳම උදාහරණයක් කියනවා නම් කස්ටෝඩියන්ට අපි දත්ත දීලා ඒක පබ්ලික් කරොත් ඒක අනිවාර්යයෙන්ම ඕන කෙනෙකුට බලන්න පුළුවන්. ස්කෑම කෙනෙක්ට වුණත්. එතකොට මේ වෙලාවේ අපි අපේ දරුවන්ගේ sensitive data අපිම share කරනවා publicly. ඒක ගැන අපි හිතන්න ඕනේ මොකද දරුවගේ data public share කරන්න ඕනද නැද්ද කියලා තේරුම් ඒ කියන්නේ ඒක තීරණය කරන්නේ ඒ subject එක. ඒ කියන්නේ data subject එක. කියන්නේ data owner. එයාට ඒක ගැන තීරණයක් ගන්න පුළුවන් වෙනකන් අපි මේවා share කරන්න හොඳ නෑ කියන එක තමයි මට හිතෙන විදියට. එතකොට මේ දරුවා එක මට්ටමකට ආපුහම එයා තමයි තීරණය කරන්න ඕනේ ඩිජිටල් ෆුට්ප්‍රින්ට් එක. ඩිජිටල් අවකාශයේ මං ගැන මොන වගේ තොරතුරුද ඇතුළත් වෙන්න ඕනේ කියන එක. මේක ඇත්තටම මට දැන් අර දරුවෝ මේ ඩිජිටල් ඩිවයිස් එක කරන දේවල් ඒකෙන් එයාලට වෙන හානිය ඒ කියන්නේ එයාලගේ සිතන පතන විදිය ඒවට වෙන හානියට වගේම දැන් මේ වගේ data එයාලා නොදැනුවත්ව එයාලගේ ප්‍රොෆයිල් එකට එයාලගේ ප්‍රතිරූපයට ඇති වෙන කැලල් ඒක සවද්දයක් තියෙනවා. දැන් අපේ කාලේ අපි තරමක් ගිහිල්ලා අපි නිරාවරණය වුණේ සමාජයට. එතකොට මෙයාලා තාම මැචුවර් මට තාම හිතා ගන්න බෑ මෙයාලා කොයි වයසට ගියාමද ඩිජිටල් ඩිවයිස් එකක් දීලා මේ වගේ තැන්වලට එයාලට එයාලගේ ප්‍රොෆයිල් එකට හානියක් නොවේ ඉන්න පුළුවන් තීරණ ගන්නේ මොන වයසින්ද කියන එක මට නම් තාම හිතා ගන්න බෑ. ඒක අපි අනාගතේ බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් අපි බලමු මේ කියන sensitive data social media වලදී ඔය කියන rules control මොනවත්ම නැතුව ඒවා බින්දලා දානවා. ඒ කියන්නේ අපිම කොහෙද ඉන්නේ? ඒ කියන්නේ අපි check in වෙනවා කොහෙටද කන්න යන්නේ? ඊට පස්සේ එතන කීයටද ඉන්නේ? වෙන කවුද එන්නේ? මොකක්ද ඉවෙන්ට් එක? කොච්චර වෙලාවක් ඉන්නවද? අන්න ඒ දේවල් එක්කම ගෙදර නැති බවත් ඒකෙන් කියවෙනවා. මේක තමයි ඔය ලොකේෂන් ගැන ඉන්න ස්ථානය ගැන තියෙන පෞද්ගලික තොරතුරු. ඊට පස්සේ මේකෙන් වෙන්න පුළුවන් දේවල් ඔය ගෙවල් මිදීම් ස්ටෝකින් කියන්නේ මේ පස්සෙන් එන ඒවා බොරු ඇමතුම් බය කරන දේවල් මේවාට හරිම කියන්නේ පහසු තොරතුරු මේවා. ඊට පස්සේ ට්‍රිප්ස් යනවා. අපි ලබන සතිය යනවා ට්‍රිප් එකක්. ඊට පස්සේ 15 වෙනිදා වෙඩින් එකක් තියෙනවා. ඒකට යනවා. අද රෑ ගෙදර නෑ. මේ වගේ දේවල් ඇත්තටම මේ හැම data එකකටම මම අර කිව්ව විදිහේ attributes ගුණාංග තියෙන නිසා මේවා වෙන වෙන අයට වටින තොරතුරු. ඒවා publicly දාන්න හොඳ නැහැ. කියලා තමයි මට හිතෙන්නේ. ඊට පස්සේ මේ වගේ data තව පැත්තකින් ගත්තාම ඔයාලා
අපිත් මුල් කාලේදී Facebook එකේදී අපේ පෞද්ගලික ඔක්කොම මේ data දැම්මා phone number එක address එක. හැබැයි ටික කාලයක් යද්දී මට පොඩ්ඩක් තේරුම් ගියා මේ අපේ data අනවශ්‍යයටත් පේනවා කියලා. ඒක නිසා ඒක අයින් කරා. හැබැයි දැන් ඔයාලට ස්කෑමර්ස්ලට ඔය හොර වැඩ කරන කට්ටියට මේ data Facebook එකෙන් LinkedIn එකෙන් ඒ වගේ ඔය තියෙන තැන් ගොඩකින් හොයාගන්න පුළුවන්. ඉතින් ඒවා තමයි යාලා පාවිච්චි කරන්නේ රවට්ටන්න. ඊට පස්සේ අපි මට මූලිකවම කතා කරන්න ඕන තව දෙයක් තමයි ඉංග්‍රීසියෙන් කියන PII කියලා. Personally Identifiable Information. කියන්නේ යම් දත්තයක් තියෙනවා නම් ඒක ඒ දත්තෙන් ඔයාව අඳුනගන්න පුළුවන් නම් ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් නම් සහ ඔයා ඉන්න තැන හොයාගන්න පුළුවන් නම් ඒක කියනවා මේ පෞද්ගලික තොරතුරු කියලා. ඒවා ගොඩාක් ඒවා මේ sensitive data ඒ කියන්නේ public share කරන්න ඕන නැති data විදිහට තමයි සැලකෙන්නේ. ID card number එක, passport number එක, driving license එක, birth certificate අංකය. ඒවා තමයි මූලිකම අර අපි අඳුන ගන්න තියෙන මේ තොරතුරු. ඊට පස්සේ phone numbers, email, home address එක, workplace මේවත් ඇත්තටම කියනවා මේක ගොඩාක් publicly share කරන්න ඕන data නෙවෙයි මේ. ඊට පස්සේ තියෙනවා bank account details, card details, salary details, loan. මේවා තමයි financial පැත්තේ තියෙන මේ sensitive data. ඊට පස්සේ දැන් අපිට මේක දැනට නම් එච්චරම මේ යකු ගැඹුරක් තේන්නේ නැති වුණාට biometric ඔයාලගේ high resolution photo, full quality photo, ඊට පස්සේ fingerprints, voice recording, ඊට පස්සේ ඒ විතරක් ගත්තත් දැනටම ඒ ටික අර ෆෝන් හදලා තියෙන කට්ටියකව තියෙනවා. හැබැයි මේවා අපි මේ කියන්නේ අපිට තාම තේරෙන්නේ මේවා අනාගතයේ මොන විදිහට වෙනස් කොයි විදිහට පාවිච්චි කරද්දි කියනවා තාම අපි දන්නේ නැහැ. ඒක නිසා තමයි අපි මූලිකම අර ඉස්සෙල්ලත් අපි දරුවා ගැන කතා කරද්දී එයාලගේ මේ කියන data ඉන්ටර්නෙට් එකට අනේක පුළුවන් තරම් අවම කරන්න ඕනේ. කියලා තමයි මට මේ data බලපුවම හිතුනේ. අනෙත් ප්‍රශ්නේ දැන් මේ යන data එක මකන්න බෑ. irreversible. ඒ ඔක්කොම දැම්මා. ඊට පස්සේ ඔයාලා තව ෂෙයා කරන ඉස්කෝලේ යුනිෆෝම් එක ඇඳලා ඉන්න ෆොටෝස්. ඊට පස්සේ ක්ලාස් එක අවෝඩ්ස්. ඊට පස්සේ යාගේ යන අර රටාව උදේ ඉඳලා උදේ 8ට ඉස්කෝලේට යනවා. එමෙම ඒ රටාව දානවා. මේක ඇත්තටම මේ සමහර කට්ටියට හානියක් කරන්න ඕන නම් සෑහෙන වැදගත් තොරතුරු ටික. ඊට පස්සේ මට හිතෙන්නේ මෙහෙමයි. ඔය දිනවල ෂෙයා කරන්නේ මේ හොඳේ තුන් ඒ වුණාට අපි හිතන්නේ නැති විදියට තමයි මේවා ෂෙයා වෙන්නේ. GPS එකක් දාලා තියෙනවා නම් ඊට පස්සේ ඔය ඩීප් ෆේක් වලට ඩීප් ෆේක් කියන්නේ ෆොටෝ එක අරගෙන වෙනස් කරලා වෙන මූණු එකතු කරලා දෙන දේවල් වලට මේවට හරිම මේ දැන් තමයි මේ මට හිතෙන විදිහට ලෝකෙ මේ ගොඩක් දේවල් ඒ පැත්තට වැඩි වේගන යන්නේ. ඒක අපි ඇත්තටම මේ බැලුවොත් කරුණු 6ක් හම්බ වුණා. ජියෝ ටැගින් ඒ කියන්නේ ඉන්න තැන ළමයාගේ ලොකේෂන් එළියට යන විදිහට ටැග් කරන්න එපා. ඊට පස්සේ සාමාන්‍යයෙන් හෙට යනවා අනාගතේ යන දවසක් නම් ඒ වගේවත් දාන්න එපා. ගිහිල්ලා ආවට පස්සේ දැන් මට ඒත් දාන්න එපා. ඒත් දාන්න ඕනෙම නම් දාන්න. ඊට පස්සේ ડોකියුමන්ට්ස් වල ෆොටෝස් දාන්න එපා. પાස්පෝර්ට්, ලෙටර්ස් වගේ දේවල්. ඊට පස්සේ දරුවගේ ෆොටෝස් පුළුවන් නම් මේ මූණ තාම නිරාවරණය කරන්න එපා. මොකද මේ දැන් අපේ කාලේදී ඔය ප්‍රශ්න ඇති වුණාට තව අවුරුදු 10ක් ඇති මේ තාක්ෂණයේ වෙනස් වෙන වේගය අනුව
ගොඩක් දේවල් දියුණු වෙන්න පුළුවන්. තව මම දැක්ක ලොකුම මේකක් තමයි ඔය සමහර apartments වලට සමහර offices වලට යද්දී ආපු කෙනාගේ නම ගම ඇඩ්‍රස් එක ID card number ඒව ලියනවා. ඉතින් ඒක අපිට ඕනනම් බොරු එකක් කියන්න පුළුවන්. සහ අර ඉන්න කට්ටිය කලින් යන කට්ටිය කවුද කීයටද ආවේ කියන තොරතුරුත් අනවශ්‍යයට නිරාවරණය වෙනවා. ඒකේ සිකියුරිටි එකේ ඉන්න අංකල්ට තේරෙන්නේ නැති වුණාට මට හිතෙනවා ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඒතකොට ඒ වගේ ඒවා එහෙමත් අපි පොඩ හදා ගන්න ඕනේ. ඒත් එක්කම දැන් ඔය Facebook එකේ හරි TikTok එකේ හරි මේ අපේ නොවන තොරතුරක් තව කාට හරි කරදරයක් වෙන දෙයක් නම් අන්න කැමති ආපහු සැරයක් එයාගෙන් අහලා එහෙම ඒ වගේ එකක් පෝස්ට් කරනවාට. ඉතින් ඒක තමයි මට ඔය අර දැකපු දේවල් ෂෙයා කරලා දැකපු දේවල් අනුව මට හිතුණ පොඩි දෙයක් නෙවෙයි. ඒ කියන්නේ අපේ දරුවන්ගේ අනාගතයේ ප්‍රශ්නයක් වෙන කිසිම දෙයක් දැන් කරන්න නැතුව ඉන්න එක සෑහෙන වටින දෙයක් කියනවා.